ඔයාලගේ ඩෑෂ්බෝඩ් එකට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන ඔයාලගේ ලෝගෝ අයිකන් එක තියෙනවා. අන්න එතන ටච් කරාට පස්සේ එමන් නැත්නම් එතන ක්ලික් කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ පහළ තියෙන settings කියලා. අන්න එතන ක්ලික් කරන්න ඕනි. මෙතන ක්ලික් කරාට පස්සේ මෙතන තියෙන settings යටතේ ඔයාලට පේනවා ඇති withdrawal method කියලා. එන්නේ withdrawal method කියන එක උඩ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මොන වගේ payment method ඇඩ් කරන්න පුළුවන් කියලා. මුලින්ම තියෙනවා Payoneer account එක link Payoneer account කියලා. ඒ වගේම තමයි ඊට පස්සේ තියෙනවා credit or debit card. ඒ කියන්නේ ඔය credit card එක හෝ debit card එක ඇඩ් කරන්න පුළුවන්. ඉතින් අපි මුලින්ම Payoneer account එක link කරන්නේ කොහොමද කියලා බලමු. මෙතන තියෙනවා link Payoneer කියලා. අන්න එතන ක්ලික් කරන්න ඕනි මුලින්ම. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ. මෙතන ඔයාගේ ඊමේල් එක හරි යූසර් නේම් එක හරි ලබා දෙන්න ඕනි. මුලින්ම Payoneer account එකට sign in වෙන්න ඕනි මෙතනදී. ඉතින් මුලින්ම ඔයා ඊමේල් එක මෙතෙන්ට ලබා දෙන්න ඕනි. ඊට පස්සේ ඔයාගේ Payoneer account එකේ password එක මෙතෙන්ට ලබා දීලා මෙතන පහළ තියෙන sign in කියලා අන්න එතන ඔයා ක්ලික් කරන්න තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මෙහෙම උඩින් ඔයාලට බලා ගන්න පුළුවන් you have added a new funding source to your Payoneer account කියලා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට නැවතත් පේනවා login කියලා තියෙනවා. එන්නේ login කියලා තියෙන තැන ඔයා නැවතත් ක්ලික් කරන්න ඕනි. ඊට පස්සේ නැවතත් ඔයා log වෙන්නේ ඔයාගේ kwork site එකට. දැන් ඔයාලට පේනවා ඇති Payoneer account එක මෙන්න මේ ආකාරයට link වෙනවා. මේ ආකාරයට link වෙලා තියෙන. ඉතින් ඔයාලට අවශ්‍යයි නම් Payoneer account එක remove කරන්නත් පුළුවන්. මෙතන remove කියලා තියෙනවා. අන්න එතන ක්ලික් කරලා මේ link කරලා තියෙන account එක නැවතත් remove කරන්න මෙතනින් හැකියාවක් තියෙනවා. ඉතින් ඔන්න වගේ සරල දෙයක් තමයි Payoneer account එක link කරන්න තියෙන්නේ මේ site එකේ withdrawal method එක හැටියට. ඒ වගේම තමයි මෙතන ඊළඟට තියෙනවා credit or debit card කියලා. මෙතන enter card number කියන තැන ඔයාගේ මෙතන enter card number කියන තැන ඔයාගේ බැංකු කාඩ් එකේ එහෙම නැත්නම් ඔයාගේ credit or debit card එකේ ඉදිරිපස තියෙනවා. ඔයාලට පේනවා ඇති අංක 16ක් තියෙනවා. අන්නේ අංක 16 තමයි ඔයා මෙතෙන්ට ලබා දෙන්න ඕනි. ඒ අංක 16 ලබා දුන්නාට පස්සේ මෙන්න මෙතන පහළ තියෙනවා save කියලා ඔයාලට පේනවා ඇති. අන්න එතන ඔයා ක්ලික් කරන්න තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ අංක 16 ලබා දුන්නාට පස්සේ මෙහෙම පහළ තියෙන තැන මම save කියන තැන ක්ලික් කරනවා. එහෙම කාඩ් නම්බර් එක ලබා දුන්නාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මෙහෙම ඔයා බැංකු account එක create කරනකොට ඔයා ලබා දුන්න mobile number එකට verification code එකක් එනවා call එකකින්. ඉතින් ඔයාලට තියෙන්නේ ඒ call එකෙන් ලබා දෙන verification code එක මෙන්න මේ කොටු හතරට එහෙම නැත්නම් මෙන්න මේ කොටු ටිකට ඇතුළත් කරන්න. ඒ වගේම තමයි ඔයාට ඒ code number එකකින් code number එක ආවේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන request new code කියලා තියෙනවා. අන්න එතන touch කරලා ඔයාට නැවතත් ඒ call එක ලබා ගන්න. මේ SMS එකකින් නෙමෙයි එන්නේ. ඔයාට call එකක් තමයි එන්නේ. call එකෙන් මේ code number එක කියනවා. ඔයාලට තියෙන්නේ ඒ code number එක මෙතෙන්ට enter කරගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් card add successfully කියලා වැටෙනවා. ඊට පස්සේ ඔයාගේ card number එක මෙන්න මෙතෙන්ට add වෙලා තියෙනවා. ඔයාගේ visa card එක මෙන්න මෙතෙන්ට add වෙලා තියෙනවා. ඉතින් මෙතෙන්දී ඔයාට අවශ්‍ය නම් card number එක edit කරගන්න. ඔයාලට පුළුවන් මෙතන edit කියන තැනින් නැවතත් edit කරගන්න. ඒ වගේම තමයි ඔයාගේ card එක remove කරන්න ඕන නම් මෙතන remove කියන තැනින් ඔයාට පුළුවන් ඔයාගේ card එක remove කරන්න මේ withdrawal method එකෙන්. ඒ වගේම තමයි ඊළඟට තියෙන web money කියලා. ඉතින් අපිට ඒක වැදගත් වෙන්නේ නැහැ. මේ Payoneer account එකයි visa card එකයි හොඳටම ඇති. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ kwork කියන freelancer site එක තුල ඔයාගේ payment method එක add කරගන්න. ඉතින් ලොකු දෙයක් නෑ ඒකේ සරල දෙයක් තියෙන්නේ. ඕනි කෙනෙක්ට පුළුවන් පහසුවෙන්ම add කරගන්න මේ kwork කියන site එක තුල. ඉතින් ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු කොහොමද මේ kwork කියන app එක download කරලා phone එකට කොහොමද buyer request එකක් දාන්නේ කියලා. ඉතින් ඔයාලා මේ kwork කියන site එක Fiverr site එක වගේමයි ඒ විදිහමයි ගොඩක් දුරට සමානයි. ඉතින් ඒ වුණාට Fiverr site එක වගේ sellersලා ලොකු ප්‍රමාණයක් නෑ. ඒ වගේම තමයි මේ kwork කියන site එකේ service update වෙනවා. අලුතෙන් service එනවා. මේ ඔයාලට පේනවා ඇති මේ e-commerce and social media කියලා අලුතෙන් service එකක් ඇවිල්ලා තිනවා. ඒ වගේම තමයි NFT art කියලා ඇවිල්ලා තියෙනවා. ඔයා බලන්න මේ හැම කැටගරි එකකම අලුතෙන් අප්ඩේට් එනවා. එහෙම නැත්නම් අලුතෙන් සර්විස් මේගොල්ලෝ
ඇඩ් කරනවා. ඉතින් ඔයාට පුළුවන් ඒ සර්විස් හරහා ගිහිල්ලා සෙලර්ස්ලා අඩු සර්විස් එකක් හොයාගන්න. ඉතින් මේ වෙබ්සයිට් ඩිවලොප්මන්ට් කියන සර්විස් එක ගත්තාම මේකේ සෙලර්ස්ලා ඉන්නේ 2105ක වගේ ප්‍රමාණයක්. ඉතින් මේකේ ගොඩක් දුරට e-commerce එහෙම නැත්නම් wordpress හරහා තමයි මේගොල්ලෝ වැඩ කරනවා කියලා දාලා තියෙන්නේ. ගොඩක් දුරට හැම කෙනෙක්ම වගේ wordpress වෙබ්සයිට් තමයි ක්‍රියේට් කරලා දෙනවා කියලා මෙතන දාලා තියෙනවා. ඔයාලට පේනවා ඇති wordpress web design මෙතනත් මෙයා කරන්නේත්. ඉතින් මෙයා දාලා තියෙන ටයිටල් එක බැලුවාම I will design customize wordpress website කියලා තියෙන්නේ මෙතන. ඒ හැම කෙනෙක්ම වගේ wordpress භාවිතා කරලා තමයි වෙබ්සයිට් ක්‍රියේට් කරලා තියෙන්නේ. මේ gig මේගොල්ලෝ පබ්ලිෂ් කරලා තියෙන gig දිහා බැලුවාම. ඉතින් ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් channel එකේ wordpress හරහා කොහොමද වෙබ්සයිට් ඩිසයින් කරන්න කියලා වීඩියෝස් කිහිපයක්ම කරලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් පහසුවෙන්ම මේ වීඩියෝස් බලලා මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙත් ලින්ක් දාන්නම්. ඔයාට පුළුවන් ඒ ලින්ක් කරා ගිහිල්ලා බලන්න. මේ වීඩියෝ බලලා ඔයාට පුළුවන් හරියට නිවැරදිව WordPress හරහා වෙබ්සයිට් එක ඩිසයින් කරගන්න. ඉතින් ඒක ගොඩක් වැදගත් වෙයි. ඔයාලට මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ඒ ලින්ක් ටික දාලා තියන්නම්. ඔයාට ඒ ලින්ක් හරහා ගිහිල්ලා බලන්නත් පුළුවන් WordPress හරහා කොහොමද වෙබ්සයිට් එකක් ක්‍රියේට් කරගන්නේ කියලා නොමිලේ. ලින්ක් දිහා බලුවම ඔයාලට බලන්න පුළුවන් මේගොල්ලොත් ඕඩර්ස් කම්ප්ලීට් කරලා තියෙන අය. ඔයා ගිහිල්ලා බලන්න මේ හැම කෙනෙක්ම වගේ යම් කිසි ඕඩර්ස් ප්‍රමාණයක් කම්ප්ලීට් කරලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අනිත් කැටගරි වලටත් ගිහිල්ලා බලන්න. සමහරක් කැටගරි තියෙනවා ගොඩාක්ම සර්විස් එක ලබා දෙන. එහෙම නැත්නම් සෙලර්ස්ලා ගොඩාක්ම අඩු ප්‍රමාණයක් ඉන්නේ. ඉතින් ඔයාට ඒ වගේ කැටගරි එකක් තෝරගන්න පුළුවන් වුණොත් එහෙම ගොඩක් දුරට ඔයාට පුළුවන් ඉක්මනින්ම ඕඩර් එකක් ලබා ගන්න. මේ බිස්නස් කාඩ් ඩිසයින් වගේ කැටගරි එකක් ගත්තොත් එහෙම මේකේ සර්විස් එක ලබා දෙන්න 644ක වගේ පොඩි ප්‍රමාණයක් තමයි මේ බිස්නස් කාඩ් කියන කැටගරි එක යටතේ සර්විස් ලබා දෙන්නේ. ඒ වගේම තමයි මෙතන වෙබ් බැනර් ඇන්ඩ් අයිකන් කියන කැටගරි එක යටතේ 279ක වගේ සෙලර්ස්ලා ප්‍රමාණයක් තමයි ඉන්නේ. ගොඩක්ම අඩුයි. මේ ප්‍රසන්ටේෂන් කියන කැටගරි එකෙත් ඉන්නේ 255ක වගේ සුළු ප්‍රමාණයක් තමයි. මේ මන් ඩිසයින් කියන කැටගරි එකේ සබ් කැටගරි තමයි කතා කරන්නේ. ඉතින් මේකේ තව කැටගරි ගොඩක් තියෙනවා. ඔයාලට පුළුවන් මෙතන find service කියන තැන සර්ච් කරලා වුණත් ඔයා කැමති කැටගරි එකක් මේකේ සර්ච් කරලත් හොයාගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන development IT write and translate SEO web traffic digital marketing audio and video business and lifestyle ඔයගේ කැටගරි ප්‍රධාන කැටගරි කිහිපයක් මෙතන දාලා තියෙන උඩ ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම ඒ යටතේ තව සබ් කැටගරිත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ හැම කැටගරි එකක්ම පොඩ්ඩක් ගිහලා හොඳට හොයලා බලලා ඔයා මේකේ ගිග් පබ්ලිෂ් කරන්න. එතකොට ඔයාට පුළුවන් ඉක්මනින්ම ඕඩර් එකක් ලබා ගන්න. ඔයාලට පේනවා ඇති මේ NFT art කියන කැටගරි එක යටතේ 292ක වගේ සර්විස් ලබා දෙන ප්‍රමාණයක් තමයි ඉන්නේ. ඉතින් මීට ටික දවසකට ඉස්සෙල්ලා මේ කැටගරි එකේ ගොඩාක් පොඩි ප්‍රමාණයක් තමයි සෙලර්ස්ලා හිටියේ. ඉතින් දැන් ඔයාට මේකේ ගිග් එකක් පබ්ලිෂ් කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් ගිග් එක ගොඩක් උඩට ගේන්න. මොකද අඩු සෙලර්ස්ලා ප්‍රමාණයක් ඉන්න නිසා මේ NFT art කියන කැටගරි එක තුල. ඉතින් මම මේ ඩිසයින් කියන කැටගරි එක යටතේ තමයි කතා කරේ. ඉතින් ඔයා අනිත් කැටගරිත් බලලා හොඳ සෙලර්ස්ලා අඩු ප්‍රමාණයක් ඉන්න කැටගරි එකක් තෝරගත්තොත් ඔයාට පුළුවන් ඉක්මනින්ම ඕඩර් එකක් ලබා ගන්න කියලා නැවතත් කියනවා. ඉතින් එහෙමනම් මම හිතනවා අද වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට පේමන්ට් මෙතඩ් එක කොහොමද ඇඩ් කරන්නේ කියලා නිවැරදිව අවබෝධ වෙන්න ඇති. වීඩියෝ එක අවසන් කරන්න කලින් වෙනද වගේ මතක් කරනවා channel එක අනිවාර්යෙන් subscribe කරන්න. bell icon එකත් all කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මේ වගේ අලුත්ම වීඩියෝ notification මාර්ගයෙන් දැනගන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් like කරන්න. මොනියම් හෝ ගැටලුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් comment කරන්න. ඒ වගේම තමයි අනිත් අයටත් බලන්න වීඩියෝ එක share කරන්න. හොඳයි එහෙමනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක්.